look at you all, see the love that's sleeping, while my guitar gently weeps. I look at the floor and I see it needs sweeping. Still my guitar gently weeps. Hello, Kattiye, kohomada? Mama Nisha Pieris. වෘත්තීය ගිටාර් වාදකෙක් වසර 20ක් විතර මේ ශේෂ්ත්‍රයේ ඉන්න ලංකාවයි ලංකාවේ පිටයි සංගීත කණ්ඩායම එක්ක සම්බන්ධ වෙලා වාදනය කරන වාදකයෙක්. හරි. මම ඔබෙන් ප්‍රශ්නයක් අහලම මේ වැඩේට වහින්නද? ඔබට ගිටාරේ ඉතිහාසය ගැන තියෙන දැනුම කොහොමද? අවංකවම කියනවා නම් මගේ දැනුම නම් නැත්තරම නැහැ වගේ. එහෙම නැත්තම් ඒ දැනුම ලබා ගන්න මම උනන්දු වෙලා නැහැ කියලා මට හිතෙනවා. හරි. මම මේ කියන්න යන්නේ ඉදිරියට එන YouTube channel එකකින් එන අධ්‍යාපනික වැඩසටහනක් ගිටාරේ කතාව කියලා තමයි ඒකට කියන්නේ. එහෙම නැත්නම් History of Guitar කියන මේ වැඩසටහනක් පිළිබඳව තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ වැඩසටහන මෙහෙවන්නේ අපිට ඉන්න අති දක්ෂ සංගීතවේදියෙක් මගේ පරම්පරාවේ ඉන්න මේ පුදුම දැනුමක් තියෙන සංගීත අධ්‍යක්ෂකවරයෙක් වන දිනේෂ් සුබසිංහ තමයි මේ වැඩසටහන කරන්නේ. ඉතින් දිනේෂ් ඇවිල්ලා හරියට පුස්තකාලයක් වගේ දැනුමක් තියෙන මනුස්සයෙක්. ඉතින් මමත් බලාගෙන ඉන්න මේ වැඩසටහන එළියට එනකන්. මේක ප්‍රචාරය වෙන්නේ We Do Production කියන YouTube channel එකේ. මම හිතන විස්තර පහලින් වැටේ. ඉතින් කට්ටිය බලාගෙන ඉන්න මේ වැඩසටහනත් එක්ක එකහුව වෙන්න අපි හැමෝටම දැනුමක් ලබා ගන්න පුළුවන් දෙයක් කියලා මට හරිම විශ්වාසයි. පරිස්සමෙන් ඉන්න ගෙදරට එලා.